කැලණි විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය විසින් ඉදිරිපත් කරන ප්‍රාර්ථනා වැඩසටහනට වදාකිර විමල සුරේන්ද්‍ර විද්‍යාලය තෝරා ගැනීම සම්බන්ධව පළමුවෙන්ම ඒ නිලධාරි මණ්ඩලය ඇතුළු දූ දරුවන් සියලු දෙනාට මගේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම තමයි ඒ වැඩසටහන තුළින් අපේ දරුවන්ට ලබා දුන්නු කැමරාකරණය පිළිබඳ ප්‍රායෝගික අත්දැකීම, ඒ වගේම නායකත්ව පුහුණුව, ඒ වගේම අධ්‍යාපනයේ කොයි අතටද තමන්ගේ අධ්‍යාපනය මෙහෙවන්න ඕනේ කියන කාරණා සම්බන්ධව ලබා දුන්නු උපදේශන වැඩසටහන ඉතාමත්ම වැදගත් වුණා. ඉතින් ඒ වගේම තමයි ඒ වැඩසටහන හරහා අපේ දරුවන්ගේ යම් භෞතික සම්පත් දියුණු කරගන්න අපිට ලබා දුන්නු උපකාරය, ආධාරය ඉතාමත්ම අගය කරනවා. ඒ වගේම මේ දරුවන්ට අපිට ලොකු විශාල ඉඩමක් තියෙනවා. ඉතින් අනාරක්ෂිතව තමයි අපේ දරුවෝ අධ්‍යාපනය ලබන්නේ. ක්‍රීඩා පිටිය වටේ තියෙන වැට ප්‍රසංස්කරණය කර ගැනීමට අපිට අවශ්‍යව තිබුණා. ඉතින් මේ ඔබ ලබා දුන් මුදල් ත්‍යාගයෙන් අපි බලාපොරොත්තු වෙනවා දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් මේ වැට සකස් කිරීමේ කටයුතු කරගන්නටත්, ඒ වගේම අපේ පාසලේ ගොඩනැගිලි වල ඉතාමත්ම මේ දුර්වර්ණ වෙලා තියෙනවා තීන්ත ආලේප කර ගැනීමේ වැඩසටහනක් සංවිධානය කරගන්නටත් බලාපොරොත්තු වෙන් ඉන්නවා. නැවත වතාවක් ඔබ මේ විද්‍යාලයට ලබා දුන්නු වැඩසටහන සහ මේ පරිත්‍යාගය ඉතාමත්ම අගය කරනවා, සුබ පතනවා මේ දරුවන්ට, කැලණි විශ්වවිද්‍යාලයේ දූ දරුවන්ට මේ වැඩසටහන තවදුරටත් ක්‍රියාත්මක කරලා සමාජ මෙහෙවරක් කරන්නට අවශ්‍ය ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබෙන්නට කියලා..